හායි ගයිස්. ඉතින් කොහොමද ඔයාලා දැකලා තියෙනවද කුරුළු ගහන විදිය? ඔන්න බලා ගන්න කොහොමද කුරුළු ගහන්නේ කියලා. ඉතින් ඒකට අපි කියනවා මොකද්ද? අපි කියනවා ගයිස් කොකැත්ත. මේ ආකාරයට ගහන්නේ හොඳේ. හරි. කොළ පාට ටික යන්න හොඳට ගා ගන්න ඕනේ. එහෙම. මේ ආකාරයට ගා ගන්න. ගාලා සම්පූර්ණ වීඩියෝ එක මං ඔයාලට පස්සේ මේක කරන්නම්. තලන විදිය, කුරුඳු හන්දි කරන විදිය, කුරුඳු ඉටි බඳින විදිය සම්පූර්ණ වීඩියෝ එක මං පස්සේ ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මේ විදියට පිරිසිදුව ගා ගන්න ඕන පොත්තේ යන්න. කැපෑලෙන්නේ නැතුව. අදින් පොඩ්ඩක් කැපෑලුණා. මං කැපෑලෙන්නේ නැතුව මං මේ තනියෙන් ඉන්නේ වීඩියෝ කරන්නේ. ඒ නිසා මේ විදිහට මේ දේ කරන්න හොඳට. ඉතින් මේකට කියනවා මොකද්ද? කුරුඳු ගානවා. හරි ගයිස්. පස්සේ හම්බෙමු.